හායි ඔයාලා හැමෝම නිත්‍ය බියුටි පොයින්ට් මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් තාම මාව ඔයා subscribe කරලා නැත්නම් දැම්ම ගිහින් මාව subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඒ වගේම මගේ FB page එක තියෙනවා නිත්‍ය බියුටි පොයින්ට්. ඒකටත් like එකක් දාලා දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් මම අද review එකක් කරන්න ආවේ Dr.Rashel product range එකේ මෙන්න තවත් product එකක් ගැන. ඇයි මම මෙච්චර Dr.Rashel product එක ගැනම review අරන් ඉන්නේ කියලා ඔයාලට කිව්වොත් එහෙම Dr.Rashel product range එක ගත්තාම මේ හැම product එකක්ම එකකට එකක් වෙනස් results තමයි ලැබෙන්නේ. ඒ හැම product එකක්ම එකකට එකක් දෙවෙනි නොවන results ලැබෙනවා. ඉතින් ඒක නිසාම මම මේ Dr.Rashel product try කරන්න හරිම ආසයි. අද මම කතා කරන්න යන්නේ Dr.Rashel Rose Oil Nutritious Vitality Gold Restoring Serum එක ගැන. ඉතින් මේ ගැන වැඩි විස්තර කතා කරන්න අපි වීඩියෝ එකට යමු. ඉතින් මේ සීරම් එකෙන් ප්‍රධාන වශයෙන් වෙන්නේ සම මොයිස්චරයිස් කරලා, ඩාර්ක් ස්පොට් අඩු කරලා, සම අලුත් වැඩියා කරනවා. ඒ වගේම මේක ඇන්ටි ඒජින් එකක් විදිහටත් ක්‍රියා කරනවා. දැන් අපි බලමු මේකේ අඩංගු ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද කියලා. aqua, glycerin, niacinamide, propylene glycol, hydrolyzing collagen, alanine, rose damascene, flower water, arbutin මෙන්න මේ වගේ ගොඩක් වටින අපිට ස්කින් එකට ගොඩක් බෙනිෆිට්ස් ලබා දෙන ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි මේ තුල අන්තර්ගත වෙලා තියෙන්නේ. දැන් අපි බලමු මේ වගේ ලැබෙන බෙනිෆිට්ස් මොනවද කියලා. පළවෙනි ඉන්ග්‍රීඩියන්ට් එක තමයි aqua. අපේ සම මතු පිටින් නම්‍යශීලී කරනවා. ඒ වගේම සම නැවුම්ව තියෙනවා. ඒ වගේම සම මොයිස්චරයිස් කරන්නත් මේ උදව් වෙනවා. අපේ සමේ ඩ්‍රයිනස් එක නැති කරනවා. සමේ තියෙන රින්කල්ස් අඩු කරලා සම ස්මූත් කරනවා. දෙවෙනි ඉන්ග්‍රීඩියන්ට් එක තමයි ග්ලිසරින්. සම තෙතමනය කිරීමට සහ සම මෘදු කිරීමට මේ ග්ලිසරින් ගොඩක් උදව් වෙනවා. තුන්වෙනි ඉන්ග්‍රීඩියන්ට් එක තමයි niacinamide. ලප කැලල් අඩු කරලා, ඕපන් පෝසස් අඩු කරලා, ඔයිල් කන්ට්‍රෝල් කරනවා වගේම හිරු එළියෙන් අපේ සමට වෙන හානි වලින් අපේ සම ආරක්ෂා කරනවා. හිරු එළියෙන් අපේ සමට වෙන හානි වලින් අපේ සම ආරක්ෂා කරනවා. ඒ වගේම ෆයින් ලයින්ස්, රින්කල්ස් අඩු කරනවා. හයිපර් පිග්මන්ටේෂන් තත්ත්වයන් වලට ප්‍රතිකාරකයක් විදිහට ක්‍රියා කරනවා. හතරවෙනි ඉන්ග්‍රීඩියන්ට් එක තමයි ප්‍රොපිලීන් ග්ලයිකෝල්. ප්‍රොපිලීන් ග්ලයිකෝල් මගින් අපේ සමේ වියලි බව අඩු කරලා අඳුරු පෙනුම සමනය කරනවා. පස්වෙනි ඉන්ග්‍රීඩියන්ට් එක තමයි හයිඩ්‍රොලයිස් කොලජන්. මේ මගින් සම වයසට යාම පාලනය කරලා රින්කල්ස් අඩු කරනවා. හයවෙනි ඉන්ග්‍රීඩියන්ට් එක තමයි ඇලනින්. ඉතින් මේ මගිනුත් වෙන්නේ අපේ සම මොයිස්චරයිස් කරන එකම තමයි. හත්වෙනි ඉන්ග්‍රීඩියන්ට් එක තමයි රෝස් ඩැමදින්. මේ මගින් ඔයාගේ සම සූත් කරනවා. ඒ වගේම ෆයින් ලයින්ස්, රින්කල්ස් අඩු කරලා ඔයාගේ සම නිරෝගීව තියාගන්න උදව් වෙනවා. අටවෙනි ඉන්ග්‍රීඩියන්ට් එක තමයි ආබියුටින්. මේ මගින් සමේ පැහැ වැඩි දියුණු කරලා සමේ පැහැ ඒකාකාරී මට්ටමකට පැහැපත් කරනවා. ඒ වගේම සමේ ලප කැලල් අඩු කරනවා. ඉතින් මේ වගේ ගොඩක් වටින බෙනිෆිට්ස් තමයි මේ ප්‍රොඩක්ට් එක යූස් කරොත් අපිට ලැබෙන්නේ. ඉතින් මේ ප්‍රොඩක්ට් එක මම try කරලා තමයි ඔයාලට review එකක් අරන් එන්නේ. ඇත්තටම කියනවා නම් මේ ප්‍රොඩක්ට් එක ගොඩක් හොඳ ප්‍රොඩක්ට් එකක්. හොඳ results දෙනවා අපි හරියට මේක පාවිච්චි කරොත්. ඉතින් මේ Dr.Rashel product එක Chinese product එකක්. මේක all skin type use කරන්න පුළුවන්. මේ bottle එකේ serum gram 40ක් අඩංගු වෙලා තියෙනවා. ඉතින් මේ product එකේ 100%ක් original product එක ඔයාලට මගෙන් මිලදී ගන්න පුළුවන්. මෙන්න මේ පල්ලෙහා දාන WhatsApp number එකට message එකක් දැම්මොත් ඔයාලට මගෙන් මිලදී ගන්න පුළුවන්. දැන් අපි බලමු මේක use කරන්නේ කොහොමද කියලා. ඔයාගේ මුහුණ බෙල්ල හොඳින් පිරිසිදු කරලා මූණේ වතුර ටිකක්වත් රැඳෙන්නේ නැති විදිහට හොඳට පිහදාලා ඔයාගේ මූණට අවශ්‍ය තරම් සීරම් අරගෙන ඇඟිලි තුඩු වලින් මෙන්න මේ අතට උඩු අතට තමයි සම්බාහනය කරන්න ඕනේ. ඉතින් විනාඩි 2ක් 3ක් වගේ කාලයක් උඩු අතට සම්බාහනය කරලා මුහුණේ සහ බෙල්ලේ සම්බාහනය කරලා නිදා ගන්න ඕන. ඔයාට මේක උදේටත් යූස් කරන්න පුළුවන්, රාත්‍රී කාලෙටත් යූස් කරන්න පුළුවන්. වඩාත් හොඳ results ලැබෙන්නේ රාත්‍රී කාලෙට පාවිච්චි කරනවා නම් තමයි. ඉතින් මෙන්න මේක තමයි සීරම් එක. ඔයාලට පේනවා ඇති. මම මේක ඇරලා පෙන්නන්නම්. මෙන්න මේක මේ විදිහට තමයි එන්නේ. මෙන්න මේ විදිහට.
ඉතින් මේ බොක්ස් එක ඇතුලේ මෙන්න මේ වගේ ලීෆ්ලට් එකක් එනවා. ඔරිජිනල් එකේ මෙන්න මේ වගේ ලීෆ්ලට් එකක් එනවා. මම මේකෙන් වලට සීරම් ටිකක් අරගෙන පෙන්නන්න. මේක හරිම කියුට් බොටල් එකක්. දැක්කම ආස හිතෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මං අතට ටිකක් දාගෙන මෙන්න මේ විදිහට ආලේප කරනවා. ඔයාලට පේනවා ඇති මේක ස්කින් එකට හොඳට ඇබ්සෝබ් වෙනවා. අනිවාර්යෙන් මේක try කරලා බලන්න. මේකෙන් අපිට ලොකු රිසල්ට් එකක් ලැබෙනවා. හැම පැහැපත් වෙනවා. ඉතින් චූටි වෙලාවකට පස්සේ ඔයාලට පේනවා ඇති මම මේ අතේ තමයි ඇප්ලයි කරේ. හොඳට මේක ස්කින් එකට ඇබ්සෝබ් වෙලා තියෙනවා. ඒ වගේම මේ සීරම් එක බාහිර භාවිතය සඳහා පමණයි කියලා මේ බොක්ස් එකේම ගහලා තිනවා. ඒ වගේම චූටි බබාලා ඉන්නව නම් එයාලට ළඟා විය නොහැකි තැනකින් මේක තියන්න වග බලා ගන්න. මේ සීරම් එක සිසිල් වියලි ස්ථානයකින් තමයි ගබඩා කරන්න ඕන. ඒ වගේම මේ සීරම් එක ඔයාලා ඇස් වට ආලේප කරන්න එපා. ඔයාලා මේක පාවිච්චි කරද්දී ඔයාලගේ ඇස් මත මේ සීරම් එකෙන් ටිකක් හරි වැටුනොත් අනිවාර්යෙන් ඉක්මනින් සිසිල් ජලයෙන් සෝදලා අරින්නත් අමතක කරන්න එපා. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකත් ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. හැමදාම ලස්සනට ඉන්න කැමති ඔයාලා හැමෝම දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න. මේ වගේ ලස්සන වෙන වීඩියෝස් ගොඩක් අරගෙන එනවා මම හැමදාමත්. මම අදට ගිහිල්ලා එන්නම්. ආය අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. බුදු සරණයි. ගිහිල්ලා එන්නම්. බයි.